සාදු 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 අත නගා දොහොත් මුදුනේ තබා වැන්දෙන් හුරුවත් නුහුරු කර වැන්දෙන් නුහුරුවත් හුරු කර වැන්දෙන් ශ්‍රීමත් උතුම් ගණේශ නම් නාමෝපලක්ෂිත දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස. අති පාරිශුද්ධ සුභ වර්ණයෙන් මුළු ශ්‍රී ලංකා ධරණි තලයම ඒකාලෝක කරමින් දසත කීර්ති බල පතුරුවමින් වැඩවසන්නා වූ ඔබ වහන්සේට වැඳ නමස්කාර කොට කැවිලි සහිත පළතුරු පූජාවක් පවත්වා මලින් පහනින් සුවඳ දුමෙන් බුලතින් පූජාවක් පවත්වා ඔබ වහන්සේගේ දෙපා මුල වැඳ වැටී සැලකර සිටින මේ කන්නලව්ව දිව නෙතින් බලා දිව කනින් අසා මට ඉෂ්ට සිද්ධිය සලසා දෙනසේක්වා. තවද ඔබ වහන්සේ සුර බඹ නර සියලු ලෝකවාසීන්ට නැන නුවණ දෙමින් සකල ඓශ්චර්යයත් සර්ව සෞභාග්‍යත් ළඟා කර දෙමින් මෙම කලියුග වර්ෂය තුල මහා ගණපති නම් මූර්තියෙන් ලොව පහළ වී යන්ත්‍ර මන්ත්‍ර තන්ත්‍ර ආදී සියලු ශාස්ත්‍රයන්ට අධිපතිව කාර්ය සිද්ධිය සලසමින් අනවින කොඩිවින අංගම් පිල්ලි සූනියම් කර්ම බන්ධන සියලු වින දෝෂ විಧ್ವංසනය කරමින් ශාන්තිය දානය කරනවා. සත්‍යවාදී සැබෑ නම් වල්ලභ ගණේශ මූර්තියෙන් ලොව පහළ වී සියලු පෙම්වත් යුවතිපතීන්ට සර්ව ආරක්ෂාව සලසා දෙමින් සැප සම්පත් දානය කරනවා. සත්‍යවාදී සැබෑ නම් බාල ගණේශ නම් මූර්තියෙන් ලොව පහළව සකල ලෝකවාසී සියලු බිළිඳුන්ගේ වස් දොස් නිවාරණය කොට සෞඛ්‍ය සම්පත්තිය දානය කරමින්ද ලෝකවාසී සියලු සත්වයන්ගේ අභිවෘද්ධිය පිණිස දරුඵල දානය කරමින්ද ශාන්තිය දානය කරන බව සත්‍යවාදී සැබෑ නම් වීර ගණේශ මූර්තියෙන් අසාධාරණයට අයුක්තියට එරෙහිව සාධු ජනයා ආරක්ෂා කර සතුරන් නසා සාධු ජනයාට චිරජීවනය දානය කරන බව සත්‍යවාදී සැබෑ නම් හේරම්භ ගණේශ මූර්තියෙන් ලොව පහළව කලට අව්වැසි ලබා දී ගව සම්පත් ශස්‍ය භෝග ආරක්ෂා කොට ලෝකවාසීන්ට ශාස්ත්‍රීකත්වය දානය කරන බැව් සත්‍යවාදී සැබෑ නම් මෙම කලියුගයට ශක්ති ගණේශ මූර්තියෙන් ලොව පහළ වී සත්වයාගේ රෝගාබාධ දුක් දුරු කර නිරෝගී භාවය දානය කරවා සත්‍යවාදී සැබෑ නම් ධරණි ගණේශ මූර්තියෙන් ලොව පහළව පොළොව බහිරවයන්ට. නායකයාව පොළෝ ගැබ තුල සැඟව ඇත්තා වූ මුතුමැණික් ආදිය සාධු ජනයාට දානය කරමින්ද භූමි දෝෂ නිවාරණය කරන බැව් සත්‍යවාදී සැබෑ නම් බුද්ධි ගණේශ මූර්තියෙන් ලොව පහළව සකල විද ශිල්ප ශාස්ත්‍රයන්ද විද්‍යාවන්ද ලොවට පහළ කරමින් ධර්ම ශාස්ත්‍රයන් ත්‍රිගුණ කරවා සාධු ජනයා වෙත ලෞකික සත්‍යයද ලෝකෝත්තර සත්‍යයද අවබෝධ කර දෙනවා. සත්‍යවාදී සැබෑ නම් නෘත්‍ය ගණේශ මූර්තියෙන් පහළව සූසැට කලා ශිල්පාදීන් ලොවට පහළ කොට පොළෝ තලය සුන්දර කරනු වස් ලෝක සත්වයා වෙත නෘත්‍ය ගීත වාදිත සකල කලාවන් ප්‍රගුණ කිරීමෙන් ප්‍රඥාව දෙවා වදාරනවා. සත්‍යවාදී සැබෑ නම් ඔබ දෙවි හාමුදුරුවන් වහන්සේට ගඳින් මලින් පහනින් රසෝපේත පළතුරු හා ආහාර පූජාවෙන් උපහාර දක්වා මා විසින් ඔබේ පාද මූලයෙහි වැඳ වැටි පතා සිටින්නා වූ සියලු සුභ අභිප්‍රායන් ඉෂ්ට සිද්ධ කරවාදී ධනය ආಢ්‍ය කරවාදී රෝග භය අමනුෂ්‍ය භය දුර්භික්ෂ භය තුරන් කරවාදී නැණ නුවණ දියුණු කරවාදී බිලින්දන් ආරක්ෂා කරදී සප්ත සම්පත්තිය පහළ කරවාදී දෙවි දෝෂ දිවි දෝෂ ඇස් වහ කට වහ දෝෂ අඩෝ වැඩියා දෝෂ නිවාරණය කරදී සකල ඓශ්චර්යයත් සර්ව සෞභාග්‍යයත් දානය කරවා ඉෂ්ඨාර්ථ සිද්ධිය සලසා දෙන්නට ශ්‍රී ගණපති දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස ඔබ වහන්සේගේ කීර්ති නාමයට ඇඟිලි බැඳ වැඳ වැටී සිටින මා ආරක්ෂා කරවාදී වැඩ වදාරන සේක්වා. කීර්ති පස්වාන් දහසකට ආයු බෝ වේවා, ආයු බෝ වේවා, ආයු බෝ වේවා.